मन माल कम कराई सिद्धि विल शीतल සදපහන් රේ ගීතේ වචන ටික දීලා යන වචන ටික නිකන් මෙහෙම දැක්කහම තනුවක් දාන්නේ කොහොමද කියලා හිතෙනවා එක දිගට මෙහෙම මෙහෙම මතක නේද මාස්ටර් කේමදාස අර කැරි දෙකයි තුන්ට සින්දු ලියන්න එපා කි කිය හැමතරම කිව්ව එක සම්බන්ධයෙන් මට හිතෙච්ච දේ කේමදාස මාස්ටර් ගාවට යන්න තුන් මම සමන්තර ගිහින් දෙන්නත් ඒකම ඔව් නදී ගල් පෙළ සුසුම් ගයි පවසින්